database පාඩමේ relational schema වලට mapping කරන එක. එහෙම නැත්නම් අපි කියනවා සම්බන්ධක වලට අනුරූපණය කිරීම. දෙවෙනි කොටසක පටන් ගන්න. අපි ඉස්සර දවසේ අන්තිම දවසේ කතා කළේ mapping වල attributes mapping කරන එක විතරයි. අද අපි කතා කරනවා relationship අතර relationship එකක්. ඒ කියන්නේ entity දෙකක් අතර relationship එකක් තියෙනකොට කොහොමද mapping කරන්නේ කියන එක. මුලින්ම අපි උදාහරණයක් ගමු. දවසක් මුලින්ම ගන්නෙ one to one. සිංහලෙන් කියනවා ඒක ඒක. ඒක ඒක අනුරූපණය. මුලින්ම අපි මේකේ ER එකක් ඇඳගමු. මාත් එක්ක මාතෘකාව ලියලා ඉඳගෙන යමු. මුලින්ම අපි ගන්නේ 1 to 1 එක. මේක අපි ඇට්‍රිබියුට් එකකුත් දාමු මේ විදිහට. විස්තර ටිකක් දාගමු. දැන් මේක 1 to 1 relationship එකක් විදිහට තමයි දීලා තියෙන්නේ. අපි මේකේ relations ලියන්න දන්නවා සාමාන්‍ය විදිහට ගත්තොත්. student කියන එකේ student number තියෙනවා. මතක තියාගන්න මෙතන student number කියන තැන මෙතන හිස්තැන් තියන්නේ නැහැ. ඔයාලට add කරන්න ඕන නම් underscore එකක් දාන්න මේ වගේ. හරි. ඒතර අපිට දීලා තියෙන එකේ හිස්තැන් දීලා නැහැ. ඒ හින්දා තමයි සාමාන්‍ය අපි simple capital column මේ පාවිච්චි කරන්නේ. නිකන් අපි හිතමු එහෙම එකක්. student
අපි හිතමු ඉන්ඩෙක්ස් නම්බර් කියලා තිබුණා කියලා. ටිකක් දිගට ලිව්වා මේක. එතකොට මේක කැපිටල් අකුරු වලින් අලුතෙන් පටන් ගන්න වාක්‍ය ටික පෙන්වන්න පුළුවන්කම තියෙනවා. අවශ්‍ය නම් ඒ විදිහට පාවිච්චි කරන්න පුළුවන් කැපිටල් සිම්පල් කලවමේ. එහෙම ලිව්වේ නැහැ කියලා ගැටලුවක් නැහැ. සිම්පල් වලින් විතරක් ලිව්වා හරි කැපිටල් වලින් විතරක් ලිව්වා හරි එහෙම ගැටලුවක් නැහැ. නමුත් අපිට අඳුන ගන්න පහසුවට. එහෙම නැත්නම් ගොඩක් අය කරනවා මේකට මෙන්න මෙහෙම අන්ඩර්ස්කෝර් දානවා. රයිට් අපිට දීලා තියෙන එකේ තියෙන ST නම්බර් හින්දා මම ST නම්බර් විතරක් ගන්නවා. ඔය විදිහට විස්තර ටික මම මූලිකවම අපිට පේන ටික විතරක් ලිව්වා මෙතන. ඊළඟ ඩෙස්ක් එක ගත්තොත් ඩෙස්ක් එකකට මට ලිව්ව එකේ ඩෙස්ක් නම්බර් කියලා එකක් දීලා තියෙනවා. ඒ වගේම කලර් කියලා එකක් දීලා තියෙනවා. ඒතර කලර් වල ස්පෙලිං ගැන හිතන්න යන්න එපා. අපි සාමාන්‍යයෙන් ICT වල පාවිච්චි කරන්නේ ඇමරිකන් ඉංග්‍රීසි හින්දා COLOUR ලිව්වත් කමක් නැහැ මෙතනට COLOR ලිව්වත් ගැටලුවක් නැහැ. රයිට් ඊළඟට මේකේ ප්‍රයිමරි කී නම් කරන්න ඕනේ කොහොමත් අපි මේ විදිහට ප්‍රයිමරි කී දෙක නම් කරනවා. දැන් වැඩේ තියෙන්නේ මේ දෙන්න අතර සම්බන්ධය ගොඩනගන්න නම් අපිට ෆොරින් කී එකක් ඕන වෙනවා. අපි මේ ලස්සන කතා කරා ආගන්තුකයන් අතර එහෙම නැත්නම් ෆොරින් කී කියන එක ගැන. ඒතර ෆොරින් කී එකෙන් කරන්නේ මේ දෙන්න අතර සම්බන්ධයක් ඇති කරන එක. ඒ සඳහා දැන් අපි නිකන් හිතමුකෝ වගුවක් විදිහට ගත්තොත් දැන් උදාහරණයක් විදිහට ගත්තොත් ස්ටුඩන්ට් වගුවේ මෙන්න මෙහෙම ඩේටා ටිකක් තියෙනවා කියලා ගමු. ස්ටුඩන්ට් නම්බර් එකක් තියෙන 111 110 නමක් තියෙනවා මොකක් හරි. ක්ලාස් එකක් තියෙනවා. ඒ වගේ. තව නමක් තියෙනවා මෙහෙම. ඔය විස්තර ටිකක් තියෙනවා. ඔය වගේ විස්තර ටිකක් එනවා. ඊළඟට අපි ගත්තොත් ඉතින් අනිත් වගුව ඩෙස්ක් වගුවේ ඒ වගේ තියෙන්න පුළුවන්. එතකොට මේ අතර මේ දෙකොල්ලෝ අතර අපි හිතමුකෝ මේකේ සමිත් කියන එක්කෙනාගේ තියෙන රෙඩ් එක. ඒ කියන්නේ නම්බර් 2 ඩෙස්ක් එක. ඊළඟට සජිත්ගේ තියෙන්නේ නම්බර් 3 ඩෙස්ක් එක. දමිත්ගේ තියෙන්නේ නම්බර් 1 ඩෙස්ක් එක. ඔය විදිහට තියෙන්නේ නම් අපිට මේක ලියන්න පුළුවන් මෙන්න මෙහෙම වුණා. මෙතනට දානවා ස්ටුඩන්ට් නම්බර් එක. ඒ කියන්නේ දමිත්ගේ ස්ටුඩන්ට් නම්බර් එක 125. හරි. ඔය වගේ දාන්න පුළුවන්. සම්බන්ධ එනවා. පැහැදිලිව පේනවා කවුද කාටද සම්බන්ධ කියලා. එතකොට 110 කියන්නේ මෙයාට. ඒ කියන්නේ එතකොට 12 පන්තියේ ඉන්න සමිත්ගේ ඩෙස්ක් එක අංක 3 වෙන අතු පාට මේසෙ. මේ විදිහට අපිට ගන්න පුළුවන්කම තියෙනවා. අනිත් ඒවාලත් ඒ විදිහට ගත්තා. ඒ හින්දා අපිට ෆොරින් කී එක මෙතනට දාන්න පුළුවන්කම තියෙනවා කියලා පැහැදිලි. කාට හරි හිතෙන්න පුළුවන් එහෙම දාන්න නැතුව අපිට ෆොරින් කී එක අනිත් පැත්තට දාන්න බැරිද කියලා. ඒ කියන්නේ ඩෙස්ක් එකේ තියෙන අංකේ මේ පැත්තට දානවා මම මෙන්න මෙහෙම. ඩෙස්ක් එකේ අංක ටික මෙහෙම දානවා. ඔය වගේ.
එහෙම කරත් අර වගේ සම්බන්ධය අපිට ගන්න පුළුවන්. 110 අංකේ තියෙන සමීතියේ 12 පන්ති තියෙන සමීතියේ මේසේ අංක 2 පාට රතු. ඒ කියන්නේ අපිට ෆොරින් කී එක ඔය වගේ කොයි පැත්තට දැම්මත් අපිට ලියා ගන්න පුළුවන්කම තියෙනවා. ඒ නිසා මේ දත්ත ටික අවශ්‍ය නැහැ. මම නිකන් මේ දැන ගැනීමට ලිව්වේ. පැහැදිලි කර ගන්න ඕන හින්දා ලිව්වේ. අවශ්‍ය නැවශ්‍ය ලියාගත්තට කමකුත් නැහැ. නමුත් අවශ්‍ය වෙන්නේ නැහැ ඒක. රයිට්. ඒ අනුව මට පුළුවන් එක්කෝ ක්‍රම දෙකක් තියෙනවා. එක්කෝ එතනට දානවා අපි ඩෙස් නම්බර් එක දානවා ෆොරින් කී විදියට. ඩෙස් නම්බර් දැම්මා ෆොරින් කී විදියට. එහෙම නැත්නම් කාට හරි පුළුවන් මෙහෙම ලියන්න. මෙතන ඩෙස් නම්බර් එක ලියන්නේ නැතුව මේ විදිහට ලියන්න පුළුවන්. මෙතනට ස්ටුඩන්ට් නම්බර් එක ෆොරින් කී විදියට දාන්න. ඔය ආකාර දෙකටම අපිට මේක ලියන්න පුළුවන්කම හම්බ වෙනවා. එතකොට මේකේ ස්ටුඩන්ට් නම්බර් එක මේ තියෙන්නේ ප්‍රයිමරි කී එක ඔය විදිහට නම් කරගත්ත එකයි. එතකොට මේවා අතර සම්බන්ධ වෙන විදිය මම හදලා පෙන්නන්නම්. මේක එතකොට සම්බන්ධ වෙන්නේ මේ විදිහට. ඩෙස් නම්බර් එක මේකේ ඩෙස් නම්බර් එකට මැප් වෙනවා. අනුරූපණය වෙනවා. එතකොට මෙයා තමයි මේකේ ෆොරින් කී වෙන්නේ. මම FK කියලා දාන්නම්. මෙයා තමයි මේකේ ප්‍රයිමරි කී වෙන්නේ. මේ විදිහට ගත්තොත් ඔයාලා ලියාගත්තේ දෙකම ලියාගමු. මේක හෝ මේක දෙකම වැඩ කරනවා. මේකේ ස්ටුඩන්ට් නම්බර් එක තමයි ෆොරින් කී කරලා තියෙන. එතකොට මේ වගේ විදියා ප්‍රයිමරි කී මේ වගේ විදියා ෆොරින් කී. එන්න ඔක පොඩ්ඩක් අපි ඔය විදිහට සටහන් කරගමු. ගැටලු තියෙනවා නම් අහන්න පුළුවන්. ඒක බහුව අනුරූපණයේදී අපි බලමු මේ අවස්ථාව තියෙද කියලා. මේ වගේ 1 to 1 එකේ වගේ මේ වගේ අවස්ථා දෙකක් අපිට ගන්න පුළුවන් වේද කියලා අපි බලමු. right. එතකොට එක්කෙනෙක්ට මේස කීපයක් තියෙනවා කියන්නේ මේ වගේ වෙන්න පුළුවන්. ඒ කියන්නේ අපි ගත්තොත් සමිත් කියන කෙනාට නම්බර් 2 මේසේ තියෙන්නත් පුළුවන්, ඩෙස්ක් එක තියෙන්නත් පුළුවන්. ඒ වගේම සමානලාට එයාට නම්බර් 1 මේසේ තියෙන්නත් පුළුවන්. ඒතර එක්කෙනෙක්ට මේස දෙක. එතකොට මේක අවුලක් නැහැ නේද? මේක අවුලක් නැහැ. අපි මේකෙම බලමු. අපි ඉස්සෙල්ලා වගත්තා වගේ වගුව දෙවනි ආකාරයකටත් අරගෙන බලමු. මේ වගේ. ස්ටුඩන්ට් වගුව තියෙනවා. ඩෙස්ක් වගුවේ ඩෙස්ක් වගුවට අපි දානවා ස්ටුඩන්ට් වගේ ප්‍රයිමරි කී එක මේ විදිහට.
right අපි හිතමුකෝ සමිට් ඉස්සලා කිව්වා වගේම number 1 desk එක තියෙනවා. ඒක හරියනේ. ඊළඟට එයාට number 2 desk එකක් තියෙනවා නම් මොකද කරන්න වෙන්නේ? මෙතනට ආපහු පාරකට primary key එක 110 කියන primary key එක දාන්න වෙනවා. හරිද? එතකොට මේකේ 110 මේකේ දෙපාරක් රිපීට් වුණා. ඉස්සල් එකේ මම එක පේලියක් අඩුවෙන් ලිව්වේ. ඉස්සල් එකේදී අපි කිව්වා සමිට් මේ රෙඩ් එකයි බ්ලූ එකයි දෙකම ඩෙස් දෙකම තියෙනවා නම් මොකද කරන්න වෙන්නේ? මේක පේලි දෙකක් ලියන්න වෙනවනේ. හොඳට බලා ගන්න. මේ පේලිය පේලි දෙකකට ලියන්න වෙනවා. මෙතනට එක කියලා දාන්න වෙනවා. මෙතනට දෙක කියලා දාන්න වෙනවා. මේ ටික මම පස්සේ දාන්නම්. එතකොට සමිට් රතු පාට මේසෙත් තියෙනවා. නිල් පාට මේසෙත් තියෙනවා. හරි නේද? රයිට් එතකොට ගැටලුවක් නැහැ බැලුව බැලමට. දැන් මෙතන තියෙන ප්‍රශ්නේ තමයි පළවෙනි එකේ ඒ කියන්නේ මේ උඩ තියෙන උදාහරණය ගත්තොත් ලොකු ප්‍රශ්නයක් වෙලා තියෙනවා. මොකද්ද ප්‍රශ්නේ? මෙන්න මෙතන මේ primary key එක repeat වෙනවා. primary key එක repeat වෙනවා. මේ data set එකත් එක්කම. primary key එකක් repeat වෙන්න බෑ. ඒතර primary key එකක් repeat වෙනවා නම් ඒක වැරදි. ඒ හින්දා මේක වැරදි. පැහැදිලි නේද? මේකේ ගැටලුවක් නැහැ. මේක repeat වෙලා තියෙන්නේ මොකද්ද? මේක repeat වෙලා තියෙන්නේ මෙතන තියෙන. මේක ඇවිල්ලා foreign key එක. මේක repeat වුණාට ගැටලුවක් නැහැ. ඒ හින්දා මේක හරි. එහෙමනම් අපිට මේකේ හිතුමතේට ඉස්සල් එකේ වගේ foreign key එක දාන්න බෑ. මේකේ foreign key දාන්න වෙන්නේ desk එකට විතරයි. මෙතනට දාන්න වෙන්නේ නැහැ. මෙතනට දැම්මොත් වැරදි. desk එකට තමයි දාන්න වෙන්නේ. ඒ කියන්නේ student number එක. එහෙනම් ඔයාලට පොඩි note එකක් දාගත්ත එක එතනට. මේ විදිහට මේකෙදි තොර ආගන්තුක යතුරු යොදලා තියෙන කොහෙද? මෙතනනේ. එතකොට මේක තමයි foreign key වෙන්නේ. මේක තමයි primary key. මේක තමයි primary key වෙන්නේ. මේක තමයි foreign key වෙන්නේ. එහෙනම් one to many එකකදී ඒක බහු අනුරූපණයකදී ලියා ගන්න මේත් එක්කම ඒක බහු මේක බහු අනුරූපණයකදී
ආගන්තුක යතුර ආගන්තුක යතුර බහු ඒ කියන්නේ මෙනි මෙනි පැත්තට යොදයි මේක අපිට තේරෙන විදිහට ලියාගමු බර වචන දාලා ලියාගත්ත කියලා අපිට තේරෙන්නේ නැහැ නේ නේද එන ඔය ටික නෝට් කරගමු තුන්වෙනි මාතෘකාව බහු අනුරූපණය මේකෙදිත් මම ඉස්සෙල්ලා උදාහරණෙම ගන්නම් ලේසි වෙන හින්දා ඒ කියන්නේ එක ස්ටුඩන්ට් කෙනෙක්ට ඩෙස්ක් එකකට වඩා තියෙන්න පුළුවන්. ඒ කියන්නේ එක එක දවස්වල එක එක ඩෙස්ක් වල ඉඳ ගන්න පුළුවන්. ඒ වගේම එක ඩෙස්ක් එකකට ස්ටුඩන්ට්ලා ගොඩක් ඉන්නත් පුළුවන්. එක ස්ටුඩන්ට්ලා ඩෙස්ක් කීපයක් තියෙන්නත් පුළුවන්. එක ඩෙස්ක් එකකට ස්ටුඩන්ට්ලා කීපයක් ඉන්නත් පුළුවන්. ඒතර එහෙම වුණොත් ඉතින් මොකද වෙන්නේ මෙතන වගුවේ? දැන් මේක පැහැදිලිනේ. ස්ටුඩන්ට් එකයි ඩෙස්ක් එකයි මෙහෙම ආපුවාම ප්‍රයිමරි කී රිපීට් වුණා. ඒ වගේම දැන් දෙපැත්තම වෙණි තියෙනකොට මොකද වෙන්නේ? දෙපැත්තෙන් වෙණි තියෙනකොට මේ පැත්තත් රිපීට් වෙනවා. ඒ කියන්නේ උදාහරණයකට ගත්තොත් සමිට් නම්බර් 1 ඩෙස්ක් එකයි නම්බර් 2 ඩෙස්ක් එකයි පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම නම්බර් 1 ඩෙස්ක් එක සමිට්ටයි නම්බර් 1 ඩෙස්ක් එක සමිට්ට පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම නම්බර් 1 ඩෙස්ක් එක දමිට්ට පාවිච්චි කරන්න පුළුවන්. එහෙම වුණාම මොකද වෙන්නේ? ආයි ඉස්සෙල්ලා ප්‍රශ්නේ එනවා. මොකද ඉස්සෙල්ලා ප්‍රශ්නේ? මේ පැත්තේ අපිට මෙන්න මේක රිපීට් වෙනවා මේ නම්බර් 1 රිපීට් වෙනවා. ඒ කියන්නේ ප්‍රයිමරි කී රිපීට් වෙනවා. ඒ කියන්නේ අපිට මේකට අතිඩ දෙන්න බෑ. එහෙනම් මේකත් වැරදි. ඒ නිසා බහු අනුරූපණයකදී ආගන්තුක යතුර එක පැත්තකට දාන්න විදිහක් නැති ප්‍රශ්නයක් එනවා. එක පැත්තකට දාන්න බෑ. එතකොට මේ පැත්තට දාන්නත් බෑ මේ පැත්තට දාන්න බෑ. ඩෙස්ක් එක පැත්තට දාන්නත් බෑ ස්ටුඩන්ට් පැත්තට දාන්නත් බෑ. එහෙනම් මොකද කරන්න වෙන්නේ? ওই දෙකටම නැතුව දාන්න පුළුවන් කොහෙටද? දෙකටම නැතුව කොහෙටද දාන්න වෙන්නේ? ඔයාලට ගෙදර ඉන්නත් බෑ ඉස්කෝලේ ඉන්නත් බෑ. එහෙම වුණොත් වෙන කොහේ හරි ඉන්න වෙනවා. නේ? ඒ කියන්නේ අලුත් තැනක් හොයාගන්න වෙනවා. ඒ වගේ එකක් නෙමෙයි. ඒ කියන්නේ ස්ටුඩන්ට් වගුවට දාන්නත් බෑ ඩෙස්ක් වගුවට දාන්නත් බෑ. ඒ නිසා මොකද කරන්නේ? අපි අලුත් වගුවක් හදා ගන්නවා. අලුත් වගුවක් හදාගන්න. එතකොට අලුත් වගුවට සාමාන්‍යයෙන් අපි ලේසි මේ දෙකම සම්බන්ධ වෙන නමක් දාගන්න එක. අපි කැමති නමක් දාගන්න පුළුවන්. මම ඒ හින්දා මේක කෙටියෙන් දානවා. ස්ටුඩන්ට් ඩෙස්ක් කියලා. කෙටියෙන් ස්ටුඩන්ට් ඩෙස්ක් කියලා දානවා. එතකොට මේකෙදි මේ දෙන්න සම්බන්ධ කරන්න අපි එක පැත්තක ෆොරින් ප්‍රයිමරි කී එක මේකේ ෆොරින් කී එකක් විදියට යොදනවා. අනිත් පැත්තේ ප්‍රයිමරි කී එකත් මේකේ ෆොරින් කී එකක් විදියට යොදනවා. දැන් එතකොට මේකේ ෆොරින් කී දෙකයි. දැන් මේකෙදි නම් ඔයාලා අහපු ප්‍රශ්නයක් මේකේ නම් මේ දෙන්න එකට ගන්න වෙනවා. ප්‍රයිමරි කී එකක් නෑ මේකේ. දෙකම එකට ගත්තොත් තමයි මේක අපිට සම්බන්ධ කරන්න පුළුවන් වෙන්නේ. ඒ හින්දා මේකට අපි කියනවා මේකේ මේ දෙන්න ගත්තොත්
මෙයා primary key pk මෙයා foreign key මේ දෙන්නගේ මෙයා primary key මෙයා foreign key හැබැයි මේ දෙන්නම එකට ගත්තම අපි යාට කියනවා composite key ඒ කියන්නේ එක්කෙනෙක්ගෙන් අපිට අනන්‍යව අඳුන ගන්න බෑ composite key පැහැදිලි ඇති ඉතින් එතකොට මෙතනදී මොකද කරන්න වෙන්නේ අපිට මේ වගු දෙක තිබුණ විදියටම තියෙනවා ඒ කියන්නේ ප්‍රධානව තිබුණ විදියට තියෙනවා right ඒ වගු දෙක තිබුණ විදියට ওই විදියට තියලා මුල් වගු දෙක විතරක් මේකේ තියෙනවා අලුත් වගුවක් හදනවා මොකද අලුත් වගුව ස්ටුඩන්ට් ටෙස්ට් කියලා ඒ වගුවේ අපි ඔය දෙන්න සම්බන්ධ කරපු එක ඇතුළත් කරනවා මේ විදියට එතකොට මේකේ තියෙන අර අංක දෙක විතරයි එනවනේ මේක විදිහට ගත්තම මෙයාලා සම්බන්ධ වෙන්නේ කොහොමද මම එක්කෙනෙක්ව ගන්නම් අපි ගත්තොත් දමිත්ගේ විස්තරය ගමු 125 එතකොට 125ට සම්බන්ධ වෙනවා මෙයා ඉන්නවා ඒ වගේම මෙයා ඉන්නවා මේ දෙන්නෙක් ඉන්නවා එතකොට මෙතනින් අපිට හම්බ වෙනවා number 2 desk එක එනවා number 2 ඒ වගේම number 1 පැහැදිලිනේ හරි ඒතර වගු තුනම සම්බන්ධ වුණාම තමයි අපිට විස්තරය හරියට හම්බෙන්නේ එහෙනම් මිනිත්තු වෙනි එකකදී මේ දෙන්නව ගත්තොත් 125 දෙකයි දෙන්නම එකට ගත්තොත් තමයි එයාව අනන්‍යව හඳුන ගන්න පුළුවන් 125 විතරක් මේක 125 විතරක් මෙයාව හොයාගන්න බෑ මේක දෙකෙන් විතරක් හොයාගන්න බෑ දෙන්නම එකට ගන්න ඕනේ ඒ හින්දා තමයි කම්පොසයිට් කී කියන්නේ ඒතර වගු තුනම එකට පාවිච්චි කරනකොට තමයි අපිට මේක හොයාගන්න පුළුවන් වෙන්නේ පැහැදිලි නේද
ඔය ටික අපි නෝට් කරගමු එහෙනම්. ඩෙස්ක් වගේ ඩෙස්ක් නම්බර් කලර් විතරයි තියෙන්නේ. හතරවෙනි මාතෘකාව එහෙනම් ලියා ගන්න main to many mapping with descriptive attribute. එහෙම නැත්නම් විස්තරාත්මක උපලක්ෂණය සමග බහු අනුරූපණය. right බලමු මේක වෙන්නේ කොහොමද කියලා. දැන් කොහොමද පැහැදිලි මේක මෙන්න ටු මෙන්න හින්දා ඔය කතන්දරේ ඔය විදිහටම එනවා. ඒ කියන්නේ වෙනම වගුවක foreign key දෙකම දාන්න වෙනවා. ඒක වෙනසක් නැහැ. හරි descriptive attribute එකක් දාන්නම් මම මේකේ. අපි හිතමුකෝ දැන් මේ දීලා තියෙන ඩෙස්ක් එක එක එක්කෙනාට එක දවස් වලට වෙන් කරලා තියෙන්නේ කියලා. අපි හිතමු සතියේ දවස් 7ක් තියෙනවානේ. දවස් 7ට එක එක්කෙනාට එක මේසෙ වෙන් කරලා තියෙන්නේ. දැන් සමහර පන්ති තියෙනවනේ මේ ඉස්කෝල වල දවසෙන් දවස ළමයි ඉන්න තැන වෙනස් කරන ඒ වගේ එකක් කියලා. එහෙමනම් මම descriptive attribute එක විදිහට දාන්නම් day එක. right. දැන් මේකෙදි day එක දාන්නේ කොතනටද? day එක දාන්නේ කොතනටද? හරි. හොඳට මතක තියාගන්න. day එක අපි දාන්නේ ආගන්තුකය අතුර. එහෙම නැත්නම් foreign key එක යොදන තැනට. foreign key. එහෙම නැත්නම් ආගන්තුකය අතුර. ආගන්තුකය අතුර යොදන ස්ථානයට විස්තරාත්මක උපලක්ෂණය යොදයි. විස්තරාත්මක උපලක්ෂණය යොදයි. එහෙනම් කොහෙන්ද දාන්න වෙන්නේ? අලුතෙන් හදපු වගුවටනේ. මොකද එතන තමයි foreign key දෙකම තියෙන්නේ. එහෙනම් day කියන එක දානවා මෙතනට. ඒ කියන්නේ අපේ වගුවේ දාන්න වුණා නම් දාන්න වෙන්නේ මේකට දාන්න වෙන්නේ. මේකට තමයි day එක දාන්න වෙන්නේ. හරිනේ. ඒතකොට ඒ කියන්නේ අපි ගත්තොත් එහෙම දමිට්ට දෙවෙනි ඩෙස්ක් එක තියෙන්නේ සඳුදාටයි බදාදාටයි. මෙතන මම day එක දාලා තියෙන වැරදි තැනකට නේද? මෙතනට එන්න ඕනේ. අලුත් වගුවටනේ දානවා කිව්වේ.
ඊළඟ මාතෘකාව one to many mapping with descriptive attribute. Descriptive attribute එක අපි one to many relationship එකක් ගැන කතා කරන්න යන්නේ. හරි. එතකොට මේකේ මූලික වගු දෙක හැමම තියෙද්දි මේකෙදිත් අපි ගමු ස්ටුඩන්ට් කෙනෙක්ට ඩෙස්ක් වල එක එක ඩෙස්ක් වල ඉඳ ගන්න හම්බ වෙනවා එක එක දවස් වලට. ඒතර මේකෙදි ඉස්සෙල්ලා කාරණේමයි one to many එකේදී අපි foreign key දානවා කිව්වේ කොහෙටද? foreign key දානවා කිව්වේ many පැත්තට. එහෙමනම් මේකෙත් many පැත්තටම තමයි අපිට foreign key දාන පැත්තටම තමයි අපේ descriptive attribute එක දාන්න වෙන්නේ. ඒ කියන්නේ අපිට මේකේදී දාන්න වෙන්නේ එක එතනට තමයි දාන්න වෙන්නේ D එක. මේ පැත්තටම තමයි අපි අපේ foreign key එක දාන්නේ. ඒක ස්ටුඩන්ට් කෙනෙක්ට ඩෙස්ක් කීපයක් තියෙනවානේ. ඒ වගේනේ දාන්න වෙන්නේ. එතකොට මේකේ foreign key එක තමයි repeat උනේ. ප්‍රශ්නයක් නැහැ නේ. ඒකට තමයි අපේ descriptive attribute එක දාන්න වෙන්නේ මේ වගේ. ඒ කියන්නේ මෙතනට තමයි අපිට දාන්න වෙන්නේ. foreign key එක ඒ වගේම descriptive attribute. ඉස්සල්ලා වගේ මේ සම්බන්ධ මෙහෙම ලියනවම primary key foreign key මෙතන තමයි descriptive attribute එක. මේකෙදි අවශ්‍ය නම් නෝට් කරගන්න ආගන්තුක යතුර ආගන්තුක යතුර ආගන්තුක යතුර සමග විස්තරාත්මක උපලක්ෂණය යොදයි.
අන්නේ එතකොට ඔය වගේනේ ඉන්නේ. ඔය වගේ නෝක වෙන්නේ. පැහැදිලි නේද ඒක? මතක තියාගන්න හැමතිස්සෙම ආගන්තුකයා අතර යෙදෙන පැත්තට තමයි අපේ විස්තරාත්මක උපලක්ෂණය යොදන්නේ. අපි මෙන් ටු මෙනි එකේදීත් ඒක දැක්ක, වන් ටු මෙනි එකේදීත් දැක්ක. අපි ඊළඟට කතා කරන වන් ටු වන් එකේදීත් ඕකම තමයි වෙන්නේ. හරි. ෆොරින් කී එක තියෙන තැන මේක තමයි ෆොරින් කී එක. ෆොරින් කී එක තියෙන තැන තමයි අපේ ඩිස්ක්‍රිප්ටිව් ඇට්‍රිබියුට් එක දාන්න වෙන්නේ. ෆොරින් කී එක රිපීට් වුණාට ප්‍රශ්නයක් නැහැ. ප්‍රයිමරි කී රිපීට් වෙන්න බෑ. හයවෙනි එක වන් ටු වන්. මේකෙදිත් ඉස්සලා නීතියම තමයි. ඒ කියන්නේ ඔයාලට කැමති පැත්තකට ෆොරින් කී දැම්මකි. එතකොට ෆොරින් කී දාන්නේ කොහෙටද? ෆොරින් කී දාන පැත්තටම ඩිස්ක්‍රිප්ටිව් ඇට්‍රිබියුට් එක යොදන්න තියෙන්නේ. එච්චරයි. මහ ලොකු දෙයක් නැහැ ඒකේ. ඒතර ඔයාලට කැමති නම් මේ විදිහට ලිව්වකි. මේ තියෙන විදිහට. එහෙම නැත්නම් ඔයාලට මෙහෙම ලිව්වකි. එතනට ෆොරින් කී එක දාලා ඔය විදිහට දාන්න පුළුවන් වුණා. හරි. මේ විදිහට යොදන්නත් පුළුවන්. ඒ කියන්නේ අපි කැමති පැත්තකට ෆොරින් කී දාන්න පුළුවන්. හින්දා මේ ක්‍රම දෙකම අපිට පාවිච්චි කරන්න පුළුවන්. ඒකත් නෝට් කරගමු. ත්‍රිමීය සම්බන්ධතා අනුරූපණය. මේකේ අපි ඊළඟට අඳිමු තව එන්ටිටි එකක්. වන් ටු මෙනි ටු මෙනි හින්දා මේකත් මෙනි ටු මෙනිම දාමු. ඒතර ඉංග්‍රීසි අකුරු 3ක් දානවා. එකම එක දාන්නේ අපි වෙනස් ඒවා 3ක් දාන්නේ. ඒතර ස්ටුඩන්ට් වගුව තියෙනවා අපිට. ටීචර් වගුව තියෙනවා අපිට. ඊළඟට සබ්ජෙක්ට් වගුව. සබ්ජෙක්ට් වගුවටත් අපි ඇට්‍රිබියුට් දෙකක් විතර දාමු.
subject වලටත් අපි දාමු subject code subject name subject එකේ එතකොට subject code එක තියෙනවා primary key විදියට subject name කියලා තව attribute එකක් තියෙනවා. ඒතර ඒ විදියට තමයි වග තුන තියෙන්නේ. දැන් මේක many to many එකක් හින්දා මේ තුන එකට සම්බන්ධ කරන්න ඕන. අපි දැක්ක ඉස්සල් එකේ many to many නම් foreign key එක තැනකට කරගෙන ඉවරලා එක වගුවක් හදුවා. දැන් මෙතන තුන් දෙනාම many හින්දා ප්‍රශ්නයක්වත් නැහැ. අපි අලුත් වගුවක් හදනවා මේ තුන් දෙනාම එකතු කරලා. අලුත් වගුවක් හදමු. මේකට අපිට මේ වගේ නමක් දෙන්න පුළුවන් මේ ටික එකතු කරලා. හරි. ඕනනම් දෙන්න කි එක නමක් දෙන්න පුළුවන් මොකක් හරි ටීචින් කියලා දෙන්න පුළුවන්. එහෙම නැත්නම් අපි এডুকেෂන් කියලා අලුත් නමක් දෙන්න පුළුවන් මේකට. එහෙමත් නැත්නම් ওই නම් තුන එකතු කරලා ඉවරලා මේ වගේ teacher student කෙටියෙන් දාමු. subject ඔහොම කෙටියෙන් දාලා නමක් අලුතෙන් දාන්නත් පුළුවන්. ඒවල කැමති විදියකට අලුත් නමක් හදන්න පුළුවන්. මම ලේසි වෙන්න හින්දා මේක අඳුන ගන්න පුළුවන් අපිට এডুকেෂන් කියලා දැම්මොත්. එහෙම දාන්නත් පුළුවන්. කිසිම ප්‍රශ්නයක් නැහැ. ගොඩක් අය පුරුදු වෙලා තියෙනවා මේ නම් තුනම එකතු කරලා එකක් දාන්න. ඒතර අඳුන ගන්න ලේසි. මමත් ගොඩක් වෙලාවට දාන්නේ එහෙමයි. ටිකක් දික් වෙනවා. නමුත් ඉතින් ප්‍රශ්නයක් නැහැ. ඊළඟට මේකේ foreign key. මේකේ foreign key එක නම් එතනට. ඒ වගේම මේකේ foreign key එකක් එනවා මෙතන student එකේ. ඒ වගේම subject code එකේ foreign key එකක් එනවා මෙතනට. මොනවද දැන් foreign key තුනක් එනවා. ඒ කියන්නේ මේක අපිට මැප් කර හැකි මේ විදිහට. subject code එක මේකට මැප් කරනවා. එතකොට මේක primary key මේක foreign key. ඊළඟට student number එක මේකට මැප් කරනවා. එතකොට මේක primary key මේක foreign key. ඊට පස්සේ teacher number එක මේකට මැප් කරනවා. මේක primary key මේක foreign key. ඒතර foreign key තුනක්ම තියෙනවා. මේ තුනටම අපි composite key එකක් විදිහට එක ඉරක් ගන්න. ඔන්න ඒක අපි පහලින් ලියමු මෙහෙම composite key කියලා. ඔය විදිහට තමයි අපි ternary එකට relations දාන්නේ. ඉතින් අපි අද දවසේ කතා කරන්න බලාපොරොත්තු වෙන එච්චරයි. ඉතින් ඔය ටික පොඩ්ඩක් නෝට් කරගමු ප්‍රශ්න තියෙන අයට අහන්න පුළුවන්. පැහැදිලි නේද කියපුවා? මේකේ වැඩි වෙලා හරි මේ වගේ period කියලා foreign key එක මොකද්ද descriptive attribute විස්තරාත්මක උපලක්ෂණයක් ආවම මේ විස්තරාත්මක උපලක්ෂණය දාන්න වෙන්නේ මේ අලුතෙන් හදපු වගුවට. ඒ කියන්නේ foreign key තියෙන. එහෙම නැත්නම් ආගන්තුකයේ අතුරු තියෙන foreign key තියෙන වගුවට තමයි අපි descriptive attribute එක හැමතිස්සෙම දාන්නේ. ඒක හැමතිස්සෙම මතක තියාගන්න. මේ දෙක එකට තමයි ඉන්නේ හැමතිස්සෙම.
නෝට් කරන්න. තව ගැටලු තියෙනවා නම් අහන්න පුළුවනි. එහෙනම් අපි අදට පාඩම මෙතනින් නවත්තමු.